ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ අපේ ඩයලොග් සිම් එකට හම්බෙලා තියෙන බෝනස් එක. එහෙම නැත්නම් අපි කවුරුත් දන්න ඩයලොග් ස්ටාර් පොයින්ට් කොහොමද අපි අපේ ඩයලොග් නම්බර් එකට රීලෝඩ් එකක් විදිහට ලබා ගන්නේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේ වැඩේ කරන්න කලින් අපි මුලින්ම දැනගෙන ඉන්න ඕනි අපිට ලබා ගැනීමට අවශ්‍ය වන තරම් ඩයලොග් ස්ටාර් පොයින්ට් තියෙනවද කියන එක. ඉතින් මේ සඳහා ඔයාට පුංචි වැඩක් කරන්න තියෙනවා. ඔයා මුලින්ම යන්න ඕනි ඔයාගේ කෝල් ගන්න ඇප් එකට. ඉතින් මෙන්න මේ විදිහට කෝල් ගන්න ඇප් එක ගියන් පස්සේ අපි ඕපන් කරගන්න ඕනි ඩයල් පෑඩ් එක. ඉතින් මෙන්න මේ විදිහට අපි ඕපන් කරගත්ත ඩයල් පෑඩ් එකේ ඔයා හැෂ් 141 හැෂ් 1 හැෂ් 1 හැෂ් ඉතින් මෙන්න මේ කෝඩ් එක ඔයාගේ ඩයල් පෑඩ් එකේ ටයිප් කරගන්න ඕනි. ඉතින් මම දැන් ආයිවත් මේ කෝඩ් එක කියන්න හැෂ් 141 හැෂ් 1 හැෂ් 1 හැෂ්. ඉතින් මෙන්න මේ විදිහට අපි කෝඩ් එක ටයිප් කරලා ඉවරලා ඔයාගේ ඩයලොග් නම්බර් එකෙන් කෝල් එක ගන්න ඕනි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මගේ උඩින්ම තියෙනවා ඩයලොග් නම්බර් එක. ඉතින් මම මේ විදිහට ඩයලොග් කියන එක ටච් කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ස්ටාර් පොයින්ට් එක තියෙනවා රුපියල් 110.782ක පොයින්ට් ප්‍රමාණයක් මට 2022 5/24 කියන්නේ අද වෙන විට මේ වෙලාව වන විට මට ලැබිලා තියෙනවා. ඉතින් මට මේ ස්ටාර් පොයින්ට් 110ක් තියෙනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ ස්ටාර් පොයින්ට් එක අපේ account එකට රීලෝඩ් එකක් විදිහට ලබා ගන්න කියලා. ඉතින් මේ මුලින්ම අපි මෙතනින් අයින් වෙන්න ඕනි. අයිකුණෙන් පස්සේ අපි ඊළඟට යන්න ඕනි මැසේජ් ඇප් එකට. ඉතින් අපි මැසේජ් ඇප් එක මේ විදිහට ඕපන් කරගන්න ඕන. ඉතින් ඔයා new message කියන එකට යන්න ඕනි. ඉතින් මගේ ෆෝන් එකේ නම් තියෙන්නේ start chat කියන එක. ඔයාගේ ෆෝන් එකේ සමහර විට තියෙයි new SMS new message වගේ දෙයක් තියෙන්න පුළුවන්. ඒ prompt එකට ගිහිල්ලා අපි ඒක ඕපන් කරගන්න ඕන. හරි. එන්න මේ විදිහට තමයි මගේ new conversation එක තියෙන්නේ. ඉතින් යාළුවනේ අපි මුලින්ම මෙතන උඩින්ම ටයිප් කරගන්න ඕනි අපි මේ මැසේජ් එක යවන්නේ නම්බර් එක. ඉතින් ඔයා මේ මැසේජ් එක යවන නම්බර් එක විදිහට 141 කියන නම්බර් එක ටයිප් කරගන්න ඕන. එතකොට අපිට ඕපන් වෙනවා මෙන්න මේ විදිහට මැසේජ් එක යවන prompt එක. ඉතින් ඔයා මෙන්න මේ එන prompt එකේ STAR space PAY space 10 මම මෙන්න මේ ස්ටාර් පේ කියලා ටයිප් කරලා මේ මැසේජ් එක යවන්න ඕනේ. මට 110ම ලබා ගන්න බෑ. ඒ මොකද කියනනම් මේ මැසේජ් එක කියන විදිහට අපේ ස්ටාර් පොයින්ට් account එක පවත්වාගෙන යන්න මේගොල්ලොන්ට මේ බැලන්ස් එක account එකේ තියෙන්න ඕනේ කියලා කියනවා. ඉතින් ඒ නිසා මම දැන් මෙතන 10 කියන ඉලක්කම ටයිප් කරලා මැසේජ් එක සෙන්ඩ් කරනවා. ඉතින් ඔයාට මීට වඩා වැඩි ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ හිතන්නකෝ ඔයාගේ 50ක් කියන්නේ 150ක් 250ක් 350ක් එන්නේ වගේ විශාල ප්‍රමාණයක් ඔයාට ස්ටාර් පොයින්ට් එකතු වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඔයාට ඒ එකතු වෙලා තියෙන ප්‍රමාණයෙන් ස්ටාර් පොයින්ට් 100ක් ඉතුරු කරලා අනිත් ස්ටාර් පොයින්ට් සියල්ලම ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි මෙන්න මේ විදිහට අපිට ලබා ගන්න අවශ්‍ය කරන ස්ටාර් පොයින්ට් ප්‍රමාණය ටයිප් කරලා අපි මැසේජ් එක සෙන්ඩ් කරලා පස්සේ අපිට ටික වෙලාවකින් බලා ගන්න පුළුවන් රුපියල් 10ක මුදලක් අපේ ඩයලොග් account එකට බැල වෙලා තියෙනවා කියලා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාටත් පුළුවන් ඔයාගේ ඩයලොග් නම්බර් එකේ ඩයලොග් මොබයිල් නම්බර් එකේ තියෙන ස්ටාර් පොයින්ට් ප්‍රමාණය ලබා ගන්න. ඒ වගේම තමයි මේ ස්ටාර් පොයින්ට් එක හැම අවුරුද්දකම දෙසැම්බර් 31කින් අවසන් වෙනවා. ඉතින් ඊට කලින් ඔයාටත් පුළුවන් ඔයාගේ දැනටමත් එකතු වෙලා තියෙන ස්ටාර් පොයින්ට් ප්‍රමාණය ලබා ගන්න මේ විදිහට. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක ඔයාට උදව්වක් වුණා නම් සහ තවත් කෙනෙක්ට මේ පිළිබඳව දැනගන්න අවශ්‍ය කියලා ඔයාට හිතෙනවා නම් ඔයාට පුළුවන් වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම තාමත් ඔයා අපේ channel එක subscribe කරේ නැත්නම් යට තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන bell icon එක ක්ලික් කරොත් අපේ channel එකෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින්ම ඒ වීඩියෝ එක notification එකක් මාර්ගෙන් ඔයාගේ ළඟටම ගෙනා ගැනීමේ හැකියාවත් ඔයාට තියෙනවා. ඉතින් යාළුවනේ තවත් මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙනකම් සමු ගන්න සුබ දවසක්.